කවුද කියන්නේ ඔස්ට්‍රේලියාවේ ස්ටුඩන්ට් ඇකොමඩේෂන් හොයාගන්න බෑ කියලා? ස්ටුඩන්ට් ඇකොමඩේෂන් හොයාගන්න අපෙන් ඔයාලට ලැබෙන හොඳම විසඳුම තමයි Amber Accommodation. ඉතින් අපි මේ වීඩියෝ එකේ කමෙන්ට්ස් වල ලින්ක් එකක් දාන්නම් Amber Accommodation වලට. ඒ හරහා ක්ලික් කරලා ඔයාට පුළුවන් ඔයා ඔස්ට්‍රේලියාවට ඉගෙන ගන්න එනවා නම් ස්ටුඩන්ට් වීසා එකක ඔයාට ඇකොමඩේෂන් බුක් කරගන්න පුළුවන්. ඇයි ඔයා Amber එක යන්න ඕනේ? මොකද Amber කියන්නේ ස්ටුඩන්ට් ඇකොමඩේෂන් ප්‍රයොරිටයිස් කරගෙන තියෙන කම්පැනියක්. ඉතින් ඒ නිසා ඒගොල්ලන්ට ගොඩාක් ලිස්ටින්ග්ස් තියෙනවා. අනිත් එක මේවා වෙරිෆයිඩ් ලිස්ටින්ග්ස්. මොකද ඔයගොල්ලෝ දන්නවා ගොඩාක් ස්කෑම් සිද්ධ වෙනවා ළමයින්ට තැන් දෙනවා කියලා සල්ලි අරගෙන. එහෙම වෙන්නේ නෑ Amber හරහා ඔයා ඇකොමඩේෂන් එක හොයාගත්තොත්. ඔයාලට අවශ්‍ය වෙන්නේ ඔයාගේ ස්ටුඩන්ට් වීසා එක විතරයි Amber හරහා ඇකොමඩේෂන් එකක් හොයාගන්න. ඉතින් අපේ ලින්ක් එක හරහා ඔයා Amber accommodation book කරොත් එහෙම ඔයාට අනිත් අයට සාපේක්ෂව ප්‍රමුඛත්වය හම්බ වෙනවා. ඔස්ට්‍රේලියාව විතරක් නෙමෙයි ඇමරිකාව, එංගලන්තේ මේ වගේ ගොඩාක් රටවල් වල Amber accommodation තියෙනවා. ඉතින් ඒ නිසා ඔයාට ඕන තැනක බුක් කරන්න පුළුවන් අපේ ලින්ක් එක හරහා. දැන්ම ක්ලික් කරලා ඔයාට ඉන්න තැනක් බුක් කරගන්න අන්තිම මොහොත වෙනකන් ඉන්න එපා. මොකද ඔස්ට්‍රේලියාවෙත් ගොඩක් තැන් අඩුයි. නමුත් Amber එක හරහා ගියොත් ඔයාට ගොඩක් පහසුවෙන් ඔයාගේ ඇකොමඩේෂන් එක බුක් කරගන්න පුළුවන්.